හායි ළමයි, මං අද ගියා චුට්ටක් එළියට. අද අපි බලමු මං මොනවද ගත්තේ කියලා. මුලින්ම ගත්ත මෙන්න මේ කියුට්ම කියුට් මග් එක. ඊට පස්සේ මම ගත්තා කොණ්ඩෙට එක එක ට්‍රීට්මන්ට් කරන්න ඕනේ වෙන පොඩි ස්ප්‍රේ බොටල් එකක්. මේක නම් ගොඩක් ගාණ අඩුයි. රුපියල් 190ක් විතර තමයි 190ක් වුණේ. ඊට පස්සේ මං ගත්තා මෙන්න මේ ෂැම්පෝ එක. ඔයාලත් මේක යූස් කරලා ඇති Earth Essence එකේ මෙන්න මේ ෂැම්පෝ එක. මේක සුපිරි. ඔයාලා යූස් කරලා තියෙනවා නම් කමෙන්ට් කරන්න. මේක බෙස්ට්. ඊට පස්සේ මම ගත්තා මෙන්න මේ අයිලයිනර් මේක. මේක මං යූස් කරලා බලලා තමයි ගත්තේ එතනදී. ඒ කියන්නේ එතන ටෙස්ට් එකක් තියෙනවනේ. එතන ඉන්න අයගෙනුත් අහලා මට ගැලපෙන එක තමයි ගත්තේ. මේකත් සුපිරි. ඊට පස්සේ මට ඕනේ වුණා ෆවුන්ඩේෂන් එකක් ගන්න. එතකොට මේකත් මං ඉස්සෙල්ලා ලිප්ස් ලයිනර් එක ගත්තේ රෙව්ලෝන් එකේ. රෙව්ලෝන් එකේ ගත්තේ. ඊට පස්සේ ඒකෙන්ම ගත්තා රෙව්ලොන් එකෙන්ම ෆවුන්ඩේෂන් එක ගත්තා. මේකත් මම ඒ වෙලේ ගාලා බලලා තමයි ගත්තේ. මේක සුපිරි.